තමුසේ උස වැඩි. උසට ගැලපෙන කෙල්ලෙක් හොයා ගන්නවා ඔය. අනික තමුසේ උස්සන් ගිහිල්ලා මං පොල් කඩන්නද කියනවකෝ. මං යනවා යන්න. ආයෙ මට කරදර කරන්න එපා හරිද? අනේ අමන්ද යන්න එපා. මල්ලි මල්ලි ඒ මොකද වුනේ? මොකුත් නෑ. මල්ලි මල්ලි මේ මං සීන් එක දැක්කා. අయ్యෝ අయ్యෝ මන්න දාලා ගියා. පිස්සුද බං රෙද්ද අසිරින් ගන්නේ මිනිස්සුත් බලන් ඉන්නවා. ඒ නෑ අයියේ. මේ ආන්නකෝ. ඈ? මං දන්නවා. ඕකට නියම තැන. ඈ? ඔයා එන්නකෝ මාත් එක්ක. මට අමන්දා සෙට් වෙයිද අයියේ? අමන්ද දිහා අමන්දි වුණත් ඔයාට සෙට් වෙනවා. එන්නකෝ ඔයා. ලස්සනට යන්න. හරිද? හැබැයි මං කියන විදිහට ඉන්න ඕනේ. හරි අයියේ. ගුරුනාන්සේ. ඔව්. මේ එන්න එක්කන් ආවා ප්‍රේමාතුරේ. අම්මට උඩු මුගේ උස. ඔය ඉඳම හොයාගත්තේ කෙට්ටු වෙච්ච දසමහා යෝධයෙක් වගේ. මේ ඕකනේ බැරි වන ගුරුනාන්සේ කින්නි දාන අමන්ද තෝකවයි කියලා පයින්නා මෙතනින් මම ඒ ඒ ඌ ඔතනින් පනින්න එපා බං. ඔකෙස්ට්‍රා එක අපිට බනි මෙහි වරේ. මේ ගුරුනාන්සේ මෙන්න මෙයාට මේ හරි. සෙට් කරලා දෙන්න. අනේ ගුරුනාන්සේ අමන්ද උඹ කලබල වෙන්න එපා බං පොඩ්ඩක් ඉඳපන්. මෙතනින් දන ගාපන්. ගුරුනාන්සේ මතුරයි. ගුරුනාන්සේට දිවැස් තියෙනවා. මේ අර බෙල් එක වගේ අයිටම් එක කොහොමද? මේ දන ගහන්න බෑ. දන ගහන උන්මයි සෙට් වෙන්නේ මං වාඩි වෙන මොන මගුල. අයියෝ උඹ ආ හා හොන් ඔය දන ගහගත්තා නම්. ආ ආ ආ ඔයි ඔව් ඔයි ඒ කීයම උඹ මං දන්නේ නෑ මොකක්ද සීන් එක කියලා. ආ ආ මේ ආ ෆස්ට් ඉයර්ද? අනිවාර්ය. ඒ නයි ඉතින් උපරිම අවුරුදු 3ක් වගේ නේ ඕක යන්නේ නේ. ඔව්, ඔව්. පව් මේ පොඩි එකා කර. මොකද්ද? හරි. නෑ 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 වැඳගන්න වැඳගන්න. ඔයා වැඳගන්න. වැඳගන්න මෙයා. එයා ලප්පුඩි ගැහුවට කමක් නෑ වැඳගන්න. ඔව්. ආ ආ ආ ආ. ආ ඔය ඉරිදාට පල්ලියේදී සඳුදාට පන්සලේදී ආ මේ මං පන්සල් පල්ලි යන්නේ නෑනේ. මේ ඌ මාර වදයක් වුණානේ ඔය. ඔයි මේ තමුසේ යන තැනක් නැද්ද කියනවා? මං ඉතින් යන්නේ ඇනටොමියටයි ටවර් එකටයි තමයි. දැන් ඉතින් ඇනටොමිය ටවර් එකේමනේ. ඒකෙන් ඉතින් ඒකෙම තමයි ඉන්නේ. ඒක ඉතින් CCTV තියෙනවානේ. මුකුත් කරගන්න බෑ. චී හරි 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 ඈ අවුලක් නෑ ඒවටත් තියෙනවා ක්‍රම. ආ ආ ඉරිදාටත් ටවර් එකේදී සඳුදාටත් ටවර් එකේදී අඟහරුවාදටත් බදාදටත් ආච්චිට හාල් කරන්න මේ යකා ටවර් එකේදීම බදාදට බ්‍රහස්පතින්දට සිප ගන්නට වැළඳ ගන්නට සිප වැළඳ ගන්නට මාට හේතු වේවා වාසනාව වේවා ආයෙස්වා පො තුහරි නේ එළනේ සුපිරි ආ මේ දැන් ආ මේ තියෙන මේ නූල අරගෙන නැගිටපන්. ඔය දැරිවිට ගිහිල්ලා මේ නූල පරිස්සමට පන්නහන්. හරි. මෙහෙමයි ගුරුන්නාන්සේ. වැඩේ කෙරිලා තියෙන්නේ. ආ මේ ගුරුන්නාන්සේ. ඔව්. මේ අරන් යද්දි නූල කැඩුනොත් මොකද කරන්නේ? අප්පට නූල ගැටුණොත් මේ ඒ ඒවා මෙතන බෑ මේ ඔය ඔය ගැට ගහ ගන්න නූල ගැටුණොත් ගැට ගහ ගන්න යන්න යන්න දැන් යන්න මේ. ආ ගිහින් එන්න. කරදරයක් වුණානේ මේ මේගොල්ලෝ ගේන්න එපා මෙහෙම අය. මල්ලි මල්ලි මේ ඈ මෙන්න තියෙනවා අපේ කාඩ් එක. දවසක නංගිට එහෙම දරු පලාපල වුණොත් දන්නවනේ දැන එන්න ඕනේ. එහෙනම් යන්න. ඒ අඩු මාරයි නේ බං. ඒ සෙට් නේ. මේ කදිමයි. නූලෙන් පන්නලා මං අමන්දව අදම සෙට් කරගන්නවා.